Yeah. මරණයෙන් කෙළවර නොවන කතිකාවක වරණයක් පේන්නේ නෑ දුර කණිකාවක තරණය කළා කතර දුර මාවත බරණය අහලා සිම්බා ගණිකාවක. Yeah. කාලයක් අමතක නොවන තාලයක් ඔල්ලර සන්ද බෑගිරි නාද ආලයක් නැතත් පිබිදුන රාගයක් දාහයක් හොද රත් වෙද්දි අසිපත් සිඳින්නම් තඹර වෙති වාරයක් වාරයක් පාසා දෝරයක් ක්ෂීර දාහයක් සිතුවිලි දාමයක් පතුල කැළඹිලි මනස විලාපයක් වරදකාරී හැඟුම් ගසායට මතු වුණ කාමයක්. සිතගත කුන්මත්ද මම වල්මත්ද පීරන්න බලන් ඉන්නේ අද ඔය මල් වත්ත පතුලට මැනෙනව හෘදය අල් පෙනෙත්ත හිරි වැටෙන සිරියාවක නිහඬියාවක අතරමැද්ද. කැරකිල්ලක් ධූමකේතු වල අතර වුණ වැරදිල්ලක්. නෑ නැවතිල්ලක් අලු කුහර අතර ගගන ගාමියෙක් මම හොයනවා සැනසිල්ලක්. වලාවක අතර තනි වුණ මගේ කලාබර ගතිය වෙලාවකට කනස්සල්ලක්. වෙලාවකට හිතේ පලාගෙන කන්න මද මද කිපී මත මත ඇවිලදි සිත. කවුරුන්ද කත තෙමු අද රාගයෙන් මා ගත. Yeah. නාමර සිනා මුව ගැහැපූ යටිතොල අතරින් අමෘතය. මත්වුණු දැහැන් ගත රාගී දෑස බින්දා දැහැන සර්ගය. ළඟ මා වින්දා අපායක රස සින්දා දෙතොල් දත් සලකුණු චර්මය. ධර්මය පසෙක මා යහන් ගැබ මත අවසීයෙන් සොයනවා මුහූර්තය. සුභාසුභ දෝලනය සිත කරගන්න බෑ පාලනය. මා මාවත් පහු කර ගමන සුන්දරේත් වැරදි මාවතය. මාරුතය කීවා මම ලීවා කවා රුත විරහිත සතුට මැද ඒ කාමරය. Yeah.